Welcome back to my channel. ඉතින් අද මම plan කරන්නේ ඔයගොල්ලන්ට day in life vlog එකක් අරගෙන ඉන්න. ඉතින් උදේම නැගිටලා breakfast හැදුවා. අද නම් special දෙයක් මොකුත් නැහැ. අද හදන්නේ sunny side up eggs උයි toast එකක්. මොකද quickly යන්න ඕනේ. අපි අද පොඩ්ඩක් එළියට යන්න ඉන්නවා. ඉතින් ඒ තැනට යන අපේ ගෙදර ඉඳලා විනාඩි 40ක් 50ක් යනවා. ඒ හින්දා easy breakfast එකක් තමයි අද prepare කරන්නේ. ඉතින් දැන් කට්ටියත් එක්ක යන ගමන් ඉන්නේ. ඉතින් ඔක්කොමත් එක්ක එකතු වෙලා ලෑස්ති වෙලා ගාලා ඇඳගෙන දැන් මේ එකන් යන්නේ ඕගොල්ලොන්ට බලන්න ආසම තවත් තැනකට. ඔන්න අපි දැන් ඒ ස්පෙෂල් ප්ලේස් එකට ෆයිනලි ලං වුණා. ඉතින් මෙතන කියන්න ඕනේ මේක ෆස්ට් ටයිම් තමයි අපි නම් විසිට් කරන්නේ. නමුත් ගිය අවුරුද්දෙත් මේ ප්ලේසස් කීපයක් තිබ්බා. ඉතින් ඕගොල්ලෝ දකින්න ඇති මගේ තව vlog එකක් දැම්ම මම sunflower field එකට යනවා. ඉතින් මේ තමයි ඒ ස්පෙෂල් ප්ලේස් එක. හරිම ලස්සනයි. ලස්සන ගැන නම් කතා කරන්න වචන නැහැ. ඉතින් ඕගොල්ලොන්ත් එක්කත් ඒ ලස්සන බෙදාගත්තා. කවුරු හරි ඉන්නවා නම් බලපු නැති කෙනෙක් ඉන්නවා නම් මගේ vlog එක තියෙනවා sunflower field එකේ. ගිහිල්ලා බලන්න. ඒ වගේම visit කරන්න ඕගොල්ලෝ ඕක්ලන්ඩ් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම. දැන් අපි shopping ටිකක් කරගන්න Costco එකට යන්න හිතුවා. මොකද අපි ඒ පැත්තෙම තමයි Costco එක තියෙන්නේ. ඉතින් easy හින්දා අපි හිතුවා Costco එකටත් යනවා කියලා. අපි යනවා Costco එකට. අද day in life එකේ තරන් යනවා කියලා හිතපු ඉන්න. Costco එකට ගිහිල්ලා පොඩි බඩු වගේක් ගන්න තියෙනවා. ලංකාවට box එකක් යවන්න ඉන්නේ. ඒකේ බඩු ටික ගන්න ආවේ. ඉතින් Costco එක ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ දන්නවා මගේ Costco vlogs ඔයගොල්ලෝ බලලා ඇති කියලා හිතනවා. Costco ගොඩක් වෙලාවට හොඳ bulk buying වලට. ඉතින් මම ලංකාවට box එකක් දාන්න plan කරලා තියෙනවා. ඉතින් ඒ හින්දා තමයි මං හිතුවේ Costco එකකින් ගිහිල්ලා ගන්නවා කියලා. මොකද එතකොට අපිට bulk එකේ ගන්න පුළුවන්. ගොඩක් දේවල් ගන්න පුළුවන් හින්දා. රැටද? එකක් ගමුනේ. දවල්ට මොන හරි කමුනේ නැත්තම් ටූලේට් දෙකක් පහු වෙනවා. එකක් ගන්න හොඳට ටිකක් කර වෙච්ච වගේ. එකක් හොඳ. මූ කොහොමද? ඒක ගමු. මේක ලොකුයි. සලාඩ් පාටි වලට හොඳයි. නෑ ලොකු සලාඩ්ස් ඉතින්. sushi platters. sauce එක. හොඳට මේ sauce දාලා. තම්බලද මේ? තම්බල sauce එකද නිකන් ඩිප් කර ගන්න විතරයි තියෙන්නේ. sushi එක නම් රහ නෑ වගේ. මොනවාද? මේකේ වෙනදට ඇංක නෑ. ඔව් ගෙදර එකයි තියෙන දේ ඒක. ඒක දැම්මම I wanted to get the ball. I wanted to get the ball. පාඩු නෑ ඇංක. අය 17ට නේද? ඔව් නෑ මම අරක ගත්ත 15ට මට ඉතින් $1 එකයි වෙනස. $6යි කිලිහිමක පූනේ එකයි. ඒ කය මෙහෙම අපිට ඉන්න කල්පනා. මෙතන Costco එකට ඒක ලාභයි. 17ට ගත්තම පාඩු. එකකින් 4ක් එතකොට. එහෙමනම් පාඩු. නේද? අම්මේ කෙනා දාලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවනේ මේ vlog එක කරන්නේ භාගයක් මගේ දුව. එයා තමයි මේ ටික රෙකෝඩ් කරලා තින්නේ. එයාට කැමරා එක දුන්නාම එයා තමයි මේ ක්ලිප්ස් ටික අරගෙන තිබ්බේ. හැබැයි හොඳට ඉතින් රෙකෝඩ් කරලා තිබ්බා එයා. Like it. We like Oreo ornaments Oreo. I don't know. 23යි 16ක් තියෙනවා. ඔව් තුන එකම ගාන වගේ තමයි තියෙන්නේ. මං ගත්තේ 3 for 5. ඒකට 1.5 වගේ නේ.
3 4 5 නම් 15ක් ගත්තාම 6යිනේ 12යි. එකම ගානනේ. 1.6 වෙන්නේ. මේක කීයද 23ක් තියෙනවා? 16ක් තියෙනවා. 23 නෙවෙයි 16යි. 1.4. අපේ ඉස්සරහම. මේ තමයි අපි ගෙනාපු බඩු. මෙතන තව මම ඔය පැක් ඇන් සේව් එකකින් ගෙනාපු බඩු එකකුත් තිබ්බා. මේන්ලිම මිල්ක් පවුඩර් තමයි ඇත්තටම ලංකාවට යවන්න උමනා තිබ්බේ. මොකද ලංකාවේ අය ආසම දෙයක් නේ මිල්ක් කියන දේ. ඉතින් දැන් ගෙදර ඇවිල්ලා හවස බොක්ස් එක පැක් කරලා ඒ වැඩේ එහෙම ඉවර කරලා ඊට පස්සේ මම කිචන් එකට ආවා. කිචන් එක පොඩ්ඩක් ක්ලීන් කරලා ගෙනාපු සන්ෆ්ලවර්ස් ටික අනිවාර්යෙන් මල් පෝච්චියකට දාන්න ඕනේනේ. ඉතින් මම ඇත්තටම හරි ආස දෙයක් තමයි මල් ඒ වගේම සැරසිලි කරන්න. ඉතින් මම අනිවාර්යෙන් වෙලා තිබුණු වෙලාවක මේ වගේ ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් ගෙනල්ලා සාලේ නැත්තං කිචන් එකේ මේ විදිහට ලස්සනට තියෙනවා. ඉතින් සන්ෆ්ලවර් එතන තිබ්බා 4 for 10 වලට. ඉතින් අපිත් සන්ෆ්ලවර් ටිකක් අරගෙන ආවා. හරි දැන් ඩිනර් හදන්න ලෑස්ති වෙන්නේ. ඉතින් පොඩි දෙන්නට නම් ඒගොල්ලෝ ඉල්ලුවේ බන්ස් හැම් ඇන් චීස් දාලා. ඉතින් මම මට සැලඩ් එකක් හදාගත්තා. මොකද අපි රෝස් චිකන් එකක් ගෙනාවනේ කොස්කෝ එකෙන්. ඉතින් ඒ හින්දා හැමෝම කිව්වා එහෙනම් සැලඩ් කමු රෑට කියලා. ඉතින් සැලඩ් එකක් හදලා චිකන් එක තියෙනවා, බන්ස් තියෙනවා අපි කොස්කෝ එකෙන් ගෙනාපු. ඉතින් බටර් ගාලා ඩිනර් රෝල්ස් තියෙනවා. ඩිනර් රෝල්ස් කනවා කියලා හිතුවේ. මම මේ චිකන් එක ආපහු පොඩ්ඩක් අවන් දාලා ගත්තා. මොකද එකක් උණුවට ඕනේ මයික්‍රෝවේව් දානවට වඩා අවන් දාලා ගන්න එක හොඳයි. ඒ හින්දා මේක තමයි ගෙනාපු චිකන් එක. දැන් මම පීසස් වලට කපනවා. පොඩි දෙන්නටත් චිකන් පීසස් කීපයක් දෙන්න ඕනේ. ඉතින් මේ ඉරිද දවසක තමයි මම මේ ඩී ව්ලොග් එක කරේ. ඉතින් පහුවෙන්දට ඔෆිස් ගෙනියන කෑම ටිකත් හදන්න ඕනේ. ඉතින් මේ විදිහට තමයි ඔෆිස් ගෙනියන කෑම එක. හස්බන්ඩ්ට නම් චිකන් බ්‍රෙස්ට් එකක් හැදුවේ. මම ෆිෂ් එකක් හදාගත්ත පෑන් ෆ්‍රයි කරලා. ඒ වගේම ග්‍රීන්ස් ටිකක්, බීන්ස් උයි, බ්‍රොකොලි, කැරට් ටිකක් මම මයික්‍රෝවේව් එකේ තමයි තම්බලා ගත්තේ. හරි මීසි. ගොඩක් අය ඉල්ලලා තිබ්බ ඔෆිස් රෙසිපි එකක් ගේන්න කියලා. ඉස්සරහට මම අරගෙන එන්නම්. ඔෆිස් වලට සාමාන්‍යයෙන් ගෙනියන්න පුළුවන් ලන්ච් මීල්ස් මොනවාද කියලා. ඉතින් thank you අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට. අලුත් කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරන්න. පොඩි ඩේ vlog එකක් අරන් ආවා ඕගොල්ලන්ට මොකද උනේ කියලා පෙන්නන්න. ඉතින් ඉස්සරහට එකතු වෙලා ඉන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු.